ඔව් මොකද වෙන්නේ? මේක අලුත් වීඩියෝ එකක් කියලා ඉතින් නෑ, එහෙම නෑ, එහෙම හිතන්න එපා. එහෙම වීඩියෝ නෙමෙයි. අලුත් වීඩියෝ ළඟදි වෙනවා මට මේ දවස් ටිකේ වැඩ ගොඩක් තිබ්බා. ඒ හින්දා අලුත් වීඩියෝ ළඟදි වෙනවා. හරිද? දුක් වෙන්න එපා මචං, අලුත් වීඩියෝ ළඟදි වෙනවා. ලෑස්ති කරලා තියෙන්නේ. ඔව් ලෑස්ති කරලා තියෙන 798 සබ්ස්ක්‍රයිබර්ස් තිබ්බා මචං. දැන් තියෙන්නේ මචං 793. ඔව් පුදුම එකක් තමයි මචං මේක මේ. යකෝ දැන් අන්සබ්ස්ක්‍රයිබ් කරන්න යකෝ උඹලට පිස්සුද? යකෝ උඹලා කොහොමද බං එහෙම අන්සබ්ස්ක්‍රයිබ් කරන්නේ? මාර ප්‍රශ්නයක් ඒක. කමක් නෑ කොහොම හරි මං මේ වීඩියෝ එක දානවා. දැන් මේ වීඩියෝ එක දැන් බලන් ඉන්න වීඩියෝ එක මං දැන් දානවා. ඔන්න ඔකට පුළුවන් නම් ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් එක අරන් 800 ගහන්න දෙන්නෙම නෑ නේ බං. ඈ. දැන් මචං කියන්න ඕන උඹලා මාව සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒක තමයි ඔය නිකිදි පාද ඇවිල්ලා වාරේ මලව දෙකින්. ඒක නෙමෙයි මේ ඔයගොල්ලෝ මාව ෆලෝ කරන්න හරිද? මොනවාද? Instagram, TikTok, Facebook page එකක් දෙන එක අතහැරලා තියෙන්නේ. ඒගොල්ලෝ සපෝට් එකක් දෙන්න. අනිවාර්යයෙන් ඔය ටික මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා. අනිවාර්යයෙන් මාව ෆලෝ කරලා තියාගන්න. අනිවාර්යයෙන් මාව ෆලෝ කරලා තියාගන්න. අලුත් වැඩක් එනවා ඉස්සර. මේ වීඩියෝ එක කියනවා මං අලුත් වැඩේ කියන්නේ නෑ. මොකද ඔයගොල්ලෝ මං 800 ගන්න උදව් කරේ නේ. ඒකින්ද ඔයගොල්ලෝ මං 800 ගන්න ටක් ගාලා උදව් කරනවා. ඒකින් එතකොට මං කියනවා 800 ගැහුව ක්ෂණික මං වීඩියෝ එකක් දානවා නම් අලුත් වැඩේ මොකද්ද කියලා. අලුත් වැඩේට සම්බන්ධ වෙන්න අලුත් කට්ටියත් මේ ඒ අලුත් වැඩේ අලුත් කට්ටියත් ගන්නවා මං. ඒ මොකද්ද කියලා මං කියන්නම්. මේ මට 800 ගන්න උදව් කරනවා. එහෙනම් මං මොකද්ද මං වීඩියෝ අඳින්නේ? Brothers and sisters, smile.